වෙළඳ සේවයෙන් මෙතෙන් සිට මේ Saturday Stars කණ්ඩායම්ගේ ප්‍රිය ශ්‍රාවකයනේ දැන් අපි බෙදිනවල මේ කොහොමත් ප්‍රවාහන ගැටලු යෑමීම් අපහසුතා මේ සියල්ල මැද ඉන්න කාලයක් අපි දැන් අපි මේ කණ්ඩායම්ගේ වැඩසටහන් මාලාව තුල ක්ලැරන්ස් විජයවර්ධන වෙනුවෙන් අපි ඉහළ තැනක් ලබා දුන්නේම මේ කණ්ඩායම්ගේ යුගයේ වෙනුවෙන් පායපු දීප්තිමත්ම තාරකාවක් තමයි ක්ලැරන්ස් විජයවර්ධන. તો ක්ලැරන්ස් විජයවර්ධන කියලා කියන්නේ මේ කණ්ඩායම්ගේ යුගයේ තුල බොහොම ඉහළට එසවුණු තාරකාවක්. අපි ක්ලැරන්ස් විජයවර්ධන පිළිබඳව තාම දිනු ශාස්ත්‍රීය කියවීමක් කළා තරුණ ශාස්ත්‍රවන්ත නදීක ගුරුගේ සමග. ඔහුගේ කියවීම ඔහු කණ්ඩායම් ගීතය තුල ක්ලැරන්ස් දකින විදිහ. ඒ වගේම කණ්ඩායම් ගීතය පමණක් නෙවෙයි විවිධ හැඟුම්කාරක කිහිපයක් ඔස්සේ ක්ලැරන්ස් විජයවර්ධන අපිට කියවන්න පුළුවන්කම තියෙනවා. ඒ සියලු දේවල් එක්ක අපි අදත් මේ හමු වෙන්නේ නදීක ගුරුගේ තරුණ ශාස්ත්‍රවන්තයා. ඔහු මේ පිළිබඳ හරි පරිශනාත්මකව ලියා පළ කළ කෙනෙකුත් විදිහට අපි හඳුනා ගන්නවා. එමනම් අපි මේ කණ්ඩායම්ගේ වැඩසටහනට සමන් දෙන්න ඔබටත් ආරාධනා කරනවා. එතකොට ක්ලැරන්ස් විජයවර්ධන පිළිබඳව ශාස්ත්‍රීය කියවීමක් අපිට අවශ්‍ය වෙනවා මේ වෙලාවෙම. ඒ නිසා ඔහුගේ සංගීත භාවිතය පිළිබඳව බොහෝ සංගීත කණ්ඩායම් නිර්මාණය කිරීමේදී ආරම්භ කිරීමේදී ක්ලැරන්ස් විජයවර්ධනගෙන් වෙච්ච දායකත්වය විශේෂයෙන්ම මේ කණ්ඩායම් සංගීතයේ එක තැනක දර්ශීය සංකේතයක් බවට ක්ලැරන්ස් විජයවර්ධන පත් වෙන්නේ කොහොමද කියන මේ සංගීත කියවීම තමයි අද අපි මාතෘකා කරගෙන මේ Saturday Stars වෙනුවෙන් මේ වෙලාව වෙන් කරගන්නේ. ඔබට සුබ වේවා ජය වේවා. දැන් රේඩියෝ ළඟට එන්න ආරාධනා කරමින් මම බොහොම ආදරෙන් පිළිගන්නවා මගේ මිත්‍ර විටරාජ් අදත් ඉන්නවා Saturday Stars ඉංග්‍රීසි නිවේදනයෙන්. Good morning Sampath and good morning listeners out there and back we are again with the favorite program on Saturday morning wherever that you are living and tuning to radio. In terms of SLBC channels, indeed, I prettily say that is channels because we are bringing about a corroborated program of Radio Sri Lanka, the English channel of SLBC, and of course the Welenda Sevaya, the commercial service of Sinhala service lineup is concerned at SLBC. So this is going to be the third edition of Saturday Star Kandayamki, and we really appreciate and we are so encouraged to just witness and see and experience the tremendous outcome of the response in terms of telephone calls, SMS, and of course a personal meeting, all about those two episodes that really we enjoyed last 2 weeks. And in the meantime, this is going to be the third one. So significance always bring and really trigger us to make something special. So the name Clarence Vijayawardana is pretty much associated with the Kandayamgi culture in Sri Lanka. So the most important fact is his birthday fell on the 3rd of August. So taking into consideration, we are focusing pretty much on the Clarence Vijayawardana's contributions to the music scenario in Sri Lanka today extensively. හොඳයි වික්ටර් දැන් අපේ මාතෘකාව ක්ලැරන්ස්යානු සංගීතය මේ වචනේ පේටන් එක දෙන්න ඕන නදීක ගුරුගේට. අපේ රටේ ක්ලැරන්ස්යානු සංගීතය මේ සිංහල පොප් සංගීතයේ ක්ලැරන්ස්යානු සංගීතය පිළිබඳව තාම නිවැරදි කෘතියක් ජනගත වෙනවා. ඒක නදීක ගුරුගේ විසින් මේ සම්පාදිත මේ කෘතියෙම තමයි මම මේ වචනේ උපුටා ගන්නෙත්. සහ මේ නදීක ගුරුගේගේ වාක්මාලාව ඉතාම දියුණුයි. කියන්නේ සිංහල වචන භාවිතය පිළිබඳ නිවේදකයන් විදිහට අපේ හිතවල තියෙන පොඩි ඊර්ෂ්‍යාවක් වගේ එකකුත් තියෙනවා. මොකද්ද? කියන්නේ අපිට නැති මොකද්ද වොකැබුලරි එකක් මේ නදීක ගුරුගේ සතුව තියෙනවා. ඒක ඔහු හදාගත්ත ඉතාම දියුණු සිංහල භාෂාමය දැනුමක්. ඒ නිසා ක්ලැරන්ස්යානු සංගීතය කියන වචනේ පේටන් එකත් අපි නදීක ගුරුගේටම ලබා දෙමින් අපේ කතාව පටන් ගන්න සූදානම්. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ සිංහල පොප් සංගීතයේ
දර්ශීය සංකේතයක් වන ක්ලැරන්ස් විජේවර්ධන ක්ලැරන්ස් යනු සංගීතය දිනය සිහිපත් කරමින් කරන මේ සංවාදයේදී මම බොහොම ගෞරවයෙන් ආරාධනා කළේ මේ සංගීත විෂය පිළිබඳව අපි කොහෙදී හරි තැනකදී ශාස්ත්‍රීය කියවීමක් කරනවා නම් තාර්කික පිළිඹුවක් එනවා ඉස්සරහට. ඒ තමයි නදීක ගුරුගේ. ඔහුගේ සංවාදයේ තියෙන තාම වැදගත්ම තමයි හරි තාර්කිකයි. ඒ තාර්කික පිළිඹුව තමයි රට ඔහුව ආකර්ෂණය කරගන්න ප්‍රධානතම හේතුව. ඒ නිසා තරුණ ශාස්ත්‍රවන්තයාණනි සංගීතාරු ගයුවාණනි ප්‍රවීණ සංගීතවේදී ගායන ශිල්පී අපේ නදීක ගුරුගේ තරුණ ශාස්ත්‍රවන්තයන් ආයුබෝවන් සුබ උදෑසනක් ඔබට. ආයුබෝවන් සල්විට සහෝදර සුබ උදෑසනක්. එසේම වික්ටර් සහෝදර ඔබටත් සුබ උදෑසනක්. රසිකයිනි ශ්‍රාවකයිනි ඔබටත් සුබ උදෑසනක්. හොඳයි. මම කැමති ක්ලැරන්ස් යනු සංගීතය ඔබෙන්ම පටන් ගන්න කියන්නේ කතා කරන්න පෙර ඔබ අතේ තියෙන මේ ගිටාරුව වාදනය කරමින් නදීක ගුරුගේ තරුණ ශාස්ත්‍රවන්තයාණනි ඔබ මේ ගිටාරුව වාදනය කරමින් මේ මොහොත ආරම්භ කරනකොට මට එක පාරටම එන්නේ ක්ලැරන්ස් නැමැති සංඥාව. එක පාරටම ක්ලැරන්ස්ගේ සංඥාව ඔලුවට එනවා ඔබ මේ වාදනය කරනකොට. මම කැමතියි මේ කතාව පටන් ගන්නම මේ ක්ලැරන්ස් කියන සංඥාව ඔගේ හැඟුම්කාරකයන් අපි කතා කරනකොට එක තැනක හිර වෙලා වගේ මට දැනෙනවා. මට හිතෙන්නේ කණ්ඩායම් සංගීතය තුල පමණයි මා දකින්නේ බොහෝ වෙලාවට හුඟ දෙනෙක් ක්ලැරන්ස් කියන සංගීතා ගමන පිළිබඳව කතා කරනකොට. ක්ලැරන්ස් කියන හැඟුම්කාරකය කණ්ඩායම් සංගීතයේ මත පමණද පිහිටන්නේ? ඇත්තටම මා හිතනවා අපේ සල්පිරි සහෝදරයා ඔබ ඉතාම වැදගත් තැනකින් ගත්තා. මොකද ක්ලැරන්ස් ගැන කතා කරනකොට අපේ ඔළුවට එන ප්‍රධානතම අදහස තමයි මේ කණ්ඩායම් සංගීතය කියන එක. ඉතින් මා හිතනවා බොහෝ විට කතා බහට පාත්‍ර වන්නේ ක්ලැරන්ස් ගැන කතා කරද්දී මේ කණ්ඩායම් සංගීතය කියන එකයි 60 70 දශකවල. නමුත් ඇත්තටම ලෝක පරිමාණව ගත්තත් 60 70 දශකයන් කියලා කියන්නේ ඉතාම ගැඹුරු සමාජ චලිතයන් චලනයන් සිද්ධ වූ කාල සීමාවන්. ඉතින් විශේෂයෙන්ම දෙවන ලෝක යුද්ධ කාල පස්සේ ආපු තරුණ පරම්පරාව ඒකත් එක්ක ආපු යම්මාකාරක සංස්කෘතික මානයන්ගේ බිඳ වැටීම නව සංස්කෘතික මානයන් නව විශ්වාසයන් නව තරුණ අභිලාෂයන් ඇති වෙච්ච මොහොතක් තාක්ෂණය දියුණු වෙච්ච මොහොතක්. එතකොට මේ සියල්ලමත් එක්ක විලාසිතාවල දේශපාලනයේ තාක්ෂණයේ මානව සම්බන්ධතාවල සංස්කෘතිය මේ සියලුම ආකාරවල ගැඹුරු වෙනස්කම් ඇති වෙන මොහොතක්. ඉතින් ක්ලැරන්ස් විජේවර්ධන පහළවන්නේ එවැනි මොහොතක. ඔහුගේ තරුණ ගෙවෙන්නේ නැත්නම් යෝන් තරුණයෝ ගත වෙන අන්නේ කාල සීමාව තුල. ඉතින් මා හිතනවා ඔබේ ප්‍රශ්නේ ඉතාම නිවැරදි. ක්ලැරන්ස් විජේවර්ධන කියන ගමන් ඒ කිව් සැනින් අපේ ඔළුවට එන අදහස වන කණ්ඩායම් සංගීතය හැරුණු කල බොහෝ සංඥාවන් හැඟුම්කාරකයන් මේ නම තුල මේ නමත් එක්ක එන ශබ්දය තුල තිබෙනවා. මම කැමතියි මගේ කෘතියෙන් ප්‍රවේශයෙන් යමක් උපුටා දක්වන්නට ඒ සම්බන්ධයෙන්. ක්ලැරන්ස් විජේවර්ධන වනාහි ලාංකීය සිංහල පොප් සංගීතයේ දර්ශීය සංකේතයයි. ක්ලැරන්ස් යන සංඥාව විසින් 70 දශකයේ සංගීතය, 70 දශකයේ විලාසිතා, 70 දශකයේ ජනප්‍රිය සංස්කෘතිය, කණ්ඩායම් සංගීතය, විදුලි ගිටාරුව, 70 දශකයේ නාගරික සහ අර්ධ නාගරික තාරුණ්‍යය යනාදී බොහෝමයක් ප්‍රබල හැඟුම්කාරකයන් මතු කරන බවක් හඳුනාගත හැකියි. ක්ලැරන්ස් සහ ඔහුගේ සංගීතය ගැන සිදුවන කතිකාවන් බොහෝ විට යථෝක්ත එකක් හෝ කීපයක් හැඟුම්කාරකයන් වටා කේන්ද්‍රගත වී තිබෙන බවද පෙනේ. නමුත් ඔහු සැබෑ ලෙසම විශ්ලේෂණයට පාත්‍ර විය යුත්තේ එම සරල වපසරිය නොහොත් සරල රාමුව තුල නොවේ. ඊට ප්‍රතිපක්ෂව ඉතිහාසමය සහ සංගීත වේදාත්මක කෝණයකින් ක්ලැරන්සියානු සංගීතය විග්‍රහ කර ගැනීම නොහොත් විශ්ලේෂණය කර ගැනීම වඩාත් සාධාරණ සහ තාර්කික වේ. ඉතින් ඇත්තටම ඔබ අහපු ප්‍රශ්නේ ඇත්තටම උත්තරය
තියෙන්නේ පැහැදිලිව මේ එක කෝණයක් නෙවෙයි ඔහුගේ සංගීතය සම්බන්ධ නැත්නම් ඔහුගේ මැදිහත් වීම ගැන කතා කරද්දී එන්නේ. මක් නිසාද ඔහු දර්ශකයක්. අරුපමා ගැන කිව්වා වගේ ඔහු යම් ආකාරයක ප්‍රතිමූර්තියක් මේ සියලුම සමාජ ගතිකයන්ගේ එළිදරව්වේ. ඉතින් මා හිතනවා ක්ලැරන්ස් ගැන කතා කරද්දී අපිට 69 we cannot actually trespass 69 Woodstock live concert because when Clarence was singing here, I mean composing and releasing his first CDs or the LPs or EPs, Carlos Santana in 69, they were playing on stage. Jimi Hendrix was playing on stage, and Cat Stevens. I mean, these are the fellow musicians who came up in the Western arena, pop and for political rock and political folk music arena. ඒ නිසා අපිට ඒ ක්ලැරන්ස් කතා කරද්දී බොබ් ඩිලන් ගැන, බොබ් මාලේ ගැන, එහෙම නැත්නම් කැට් ස්ටීවන්ස් ගැන විශේෂයෙන්ම සහ මම ගත්තොත් ගිතාරුකරුවෝ මේ ඔයගොල්ලෝ හැම කෙනෙක්ම ගිතාරුකරුවෝ. සෝ ඒ අර්ථයෙන් ගත්තොත් ලෝක පරිමාණව මේ සංස්කෘතිය ගැන කතා කරන එකෙන් වළකින්නත් අපිට බෑ. ඒත් එක්කම yes. Resource person Nadeeka Guruge is a fabulous personality in Sri Lanka. That is why we just invited very specifically for this third edition of Saturday Star Kandayamgi right here at SLBC Studios, because Nadeeka Guruge started his musical career in a very long time back, I should say. As a child he started, he had the important background to evolve into the music, and the meantime at one stage he started to doing research on the folk arts plus the various music scenario in Sri Lanka, and that really vividly clearly gives a message with the authoring of this particular book today. What is the title of this book, Nadeeka? Well, Victor, thanks. Clarenceanu pop Sangeeta. Clarenceanu pop Sangeeta. You know, well, it's like we know what pop music is. You can describe the musical characteristics of social and like the cultural characteristics of pop music. But this very particular type of music is Clarencian pop music. So that is what he introduced to Sri Lankan Sinhala pop. And Nadeeka, this is the first time in my life I am hearing the word Clarencian music. So this is a very innovative idea, and in the meantime a very right title to attribute to a person like Clarence. So you have done that part, and when you say Clarencian and you just place him in such a good position, that is because of his role. Exactly, yes. That he rendered to the music scenario. And in the meantime, just a short while ago, we were talking about with the advent of Clarence to the music scenario, he was well known, pretty known, and very much popularized in terms of the Kandayamgi personality or the music outfit personality. But it goes beyond that. Is that so? Yeah, actually, when you look back in the 60s, it's very rather interesting to figure out that we Sri Lankans, I say, are not much a musical nation. Mm-hmm. So when you look back the history through the history, we have historical records about our culture. Music and all these entertainments were with the royals, like on the top level, Kshatriyas. But during the 16th and 17th century, in the caste system, that went down to the lowest classes. Oh, I see. So that's the socio-historical background of the art and art entertainment and appreciation and as far as the involvement in music is concerned, I believe. Exactly, yes. So in the 20th century, from the beginning of the 20th century, we were looking for, I mean, the pioneers, for example, a pioneer like Devar Surisena, Jacob Piris, pioneers like him and Sunil Sant, Anand Samarakon, they were actually in search of authentic Sri Lankan identity. Mm-hmm. So we lost it after the British invasion, because all these social systems changed. And all these caste systems slowly started getting diminished. Yes.
So music, the involvement of the society in the social life diminished into several events like rituals. For example, in down south you have this Shanti Karma and all these Tovil things. But during the first 2-3 decades, there emerged a new class, especially those who went abroad to study law in the UK. I mean, back then Great Britain. We were a British colony, so we were part of it. So those who could afford to go to Britain, that was, encouraged by the British rule, because they wanted to cut down the cost. You know, they couldn't keep on paying the British, civil servants, because they were in the edge of leaving the colonial areas. So the natives, those who had the capital, the financial background to go to Britain and to get themselves groomed, that was encouraged. So many those who went to, almost everybody who went to Britain from these colonies were taken as black niggers. And in his autobiography, Mr. Devar Surisena claims his father was a Senate, member of the Senate back then. And he was a knight, he was a Sir James Peris. Sir James Peris. So they went to Great Britain in 1912 something, or close to 1903 to 10 somewhere. And then he said that they were living close to London, not in London itself, because, you know, when you say, I'm coming from Colombo, you know that it's not really Colombo, it's like somewhere like Avissaville or something. So they lived in the periphery because they couldn't afford, even though they were taken in Sri Lanka or Ceylon back then as like wealthy people. But in real culture, they were like cornered. And when he attended to the school, Tonbridge School, and once they were walking through the streets, all of a sudden this boy, the British boy, walking along with his mother, cried out loud saying, Mama, there's a nigger. So that shocked Devar Surisena, and that very point, you know, kind of enlightened him about his own identity. So that's why the pioneer socialists, they ended up being socialists. They were never meant to be, because they didn't have any other choice. So without this background, I think it would be rather like not very much rational to come to the 60s. So during the 60s, this new social class, මේ අලුත් මේ 960ට පස්සේ 940ට පස්සේ 930ට පස්සේ ඒ කියන්නේ 970ට පස්සේ නව සමාජය මේ අලුත් සමාජයේ ඊළඟ කොටස් තමයි මේ 960 වෙනකොට වගේ එන තරුණයෝ. ඉතින් මම හිතන්නේ මේ තරුණයන්ගේ මේ තියෙන යම් නැඹුරුවක් විශේෂයෙන්ම මේ CD ඒ කාලේ තිබුණේ EP සහ LP 30 සහ මේ ග්‍රැමෆෝන් යන්ත්‍ර මේවට අහන්න පුළුවන් සමත්කමක් තිබිච්ච තරුණ තරුණියෝ තමයි මේ සංගීතයට ආවේ. දැන් කොළඹ අවටින් මේ කණ්ඩායම් සංගීත කියලා අපි හඳුනා ගන්න සංගීත ප්‍රවර්ගයේ බොහෝමයක් කණ්ඩායම් ආවේ මොරටුව සිට මීගමුව දක්වා මේකෙදි මේ මුහුදු තීරේ. එතකොට ක්ලැරන්ස් එන්නේ කොළඹට කිලෝමීටර් 100ක් එහා පැත්තෙන්. එතකොට මේගොල්ලන්ට තිබිච්ච පල්ලිවල ගායනා කිරීම මේ සමාජ සම්බන්ධය සංස්කෘතික අනුකලනයන් ක්ලැරන්ස් තිබුණේ නැහැ. උකට තිබුණේ රේඩියෝවක්. එහෙම නැත්නම් සමහරට එයාගේ තාත්තා වතු වෛද්‍යවරයෙක් නිසා ඒ පසුතලයේ හොරි තිබුණේ නැද්ද රේඩියෝවක් තිබෙන්නේ නැද්ද? ඒ රේඩියෝවෙන් සුසර වෙච්ච කණක් සහිතව තමයි ක්ලැරන්ස්ලා එන්නේ. So without taking all these factors into consideration, it will be rather unfair to judge that very layer of the history. හොඳයි මේ නදීක ගුරුගේ තාම හොඳ පැහැදිලි කිරීමක් ඔබ මේ කරන්නේ කියන්නේ මේ මියුසිකල් බෑග්ග්‍රවුන්ඩ් එක. කියන්නේ ක්ලැරන්ස් විජේවර්ධන කෙනෙක් බිහිවීම සඳහා තිබිච්ච සංගීත පසුතලය මේ පසුතලය දේවර් සූරියසේන වගේ කෙනෙක්ගේ බටහිර ගායනා ශෛලීන් ක්ලැරන්ස් විජේවර්ධන වගේ කෙනෙක්ට ආසක්ත වීම එතනින් ඒ සමාජ පන්තින් බිහිවීම ඒ පැලැන්තීන් බිහිවීම කියන මේ ඉතිහාස පැහැදිලි කිරීම මම කැමති අපේ වෙළඳ සේවයේ අහන සිංහල සමාජයත් ඇත්තටම ඉතාම හොඳ කියවීමක් මෙතන අවශ්‍ය වෙන නිසා ඔබ මේ පහු කරගෙන ආපු කතාව ඒ දේවල් සූරියසේන පිළිබඳ කතාව මම එක ප්‍රශ්නකින් මෙන්න මේ ක්ලැරන්ස් යන සංගීතනේ
කියන්නේ මේක මම අහන්නම් ප්‍රාග් ක්ලැරන්සියානු යුගය. කියන්නේ පූර්ව ක්ලැරන්සියානු යුගයේ තිබිච්ච සංගීත පසුතලය මොකක්ද ඒක? හරි. ඉතාම වැදගත් ප්‍රශ්නයක්. ඒ කියන්නේ දැන් අපි හැම විටම සල්පිටි වික්ටර් අපි හැම විටම යමක් ගැන හිතද්දී අප ඒ නිශ්චිත සිද්ධිය හෝ නිශ්චිත චරිතය හෝ නිශ්චිත මොහොත ගැන පමණයි බලන්නේ. මම හිතන්නේ වඩා තාර්කික වෙන්නේ ඒ අවට තිබෙන්නේ මොනවද? ඒ උඩ තිබෙන්නේ මොනවද? යට තිබෙන්නේ මොනවද කියලා මේ බහුවිධ අර්ථයෙන් මේක දිහා බලන එක. ඒ නිසා ක්ලැරන්සියානු සංගීතය ගැන කතා කරද්දී සල්පිටි කිව්වා වගේ ප්‍රාග් ක්ලැරන්සියානු සංගීතය. යන ක්ලැරන්ස්ට පළමුව කුමක්ද තිබුණේ කියලා බලන්න ඕන. අපි කැමති අතරම ඒකත් එක්ක බැලුවොත් ඒ මොහොතේ ක්ලැරන්ස් එක්ක තිබිච්ච සංගීතයන් බැලුවොත් 60 දශකයේ 60 70 දශකයේ වෙනකොට තිබිච්ච ලංකාවේ තිබිච්ච සංගීත සම්ප්‍රදායන් අපි ගත්තොත් සිංහල සමාජය ඇතුලේ පළවෙනි එක තමයි දේවාර් සූරසේන ඇතුළු බටහිර සම්භාව්‍ය සංගීත වේදාත්මක ප්‍රවේශයක් ගත් පූර්වගාමී සංගීතඥයන්. මෙතන දේවාර් සූරසේන කියලා කියන්නේ ඇත්තටම වුන් මේ ලංකාවේ ඉහළම සමාජ පෙළැන්තේ හිටපු දුවේ. ඒගොල්ලන්ගේ තාත්තා ඔහුගේ තාත්තා සෙනෙට් සභිකෙක්. ඒ කියන්නේ ලංකාවේ ශ්‍රීමත් ජේම්ස් පීරිස්. එතකොට මේ බ්‍රිතාන්‍යයන්ගේ යටත් විජිතයක් අපේ. එතකොට බ්‍රිතාන්‍යයන් සමග හරියට එකතු වෙලා වැඩ කරපු කෙනෙක්. ඒ සමාජ පෙළැන්තියටම අයිති වෙච්ච කෙනෙක්. මේ වාර්තා තියෙනවා 900 ඒ කියන්නේ ඒ අන්තර් සම්බන්ධතාවන් වැඩිපුර මේ කියන්නේ නොයන තැනට බ්‍රිතාන්‍යයන් වග බලාගත්ත. නමුත් මේ ජේම්ස් පීරිස් මේ ශ්‍රීමත් ජේම්ස් පීරිස් වගේ කෙනෙක්ගේ තිබිච්ච ඒ කියන්නේ ඔහුගේ තිබෙ බලපෑම් සහගත භාවය නිසා උන් හරියට වැඩ කළා. එතකොට ඒ කාලය තුල තමයි ඇත්තටම මේ මුල්ම යුගයේ අපේ අනන්‍යතාවය මොකද්ද කියන අදහස එන්නේ. එක පැත්තකින් දේවාර් සූරියසේන බිහිවුණා, අනිත් පැත්තකින් හ්යුබර්ට් රාජපක්ෂ වගේ කෙනෙක් බිහිවුණා. පැහැදිලිවම හ්යුබර්ට් රාජපක්ෂ ඒ දෙන්නම එක පැලැන්තියෙන් එන්නේ. දැන් ඔහු තමයි මහා කප්පින්න බලවුගේ. ඔහු කියන්නේ ධර්ම බුදුන්ගේ. ඒ තාම හොඳ ටෙනර් ගායකයෙක්. ඒක දේවාර් සූරියසේනත් එහෙමයි. මම කියන්නේ මේ එංගලන්තයට යන අය එංගලන්තයට යන්නට වැඩ සැලසුනේ ඇත්තටම එකක් ඔවුන්ට තිබිච්ච ප්‍රාග්ධන හැකියාව. ඔවුන්ට තිබිච්ච සමාජ වටිනාකම. ඉස්සර වගේ වීසා ගන්න ඕනේ නෑ. මේක බ්‍රිතාන්‍ය කෑල්ලක්. දැන් අපේ රට වෙනත් රටවල කෑලි වෙනවා වගේ. හෙට අනිත් වෙන රටවල අපිට වීසා නැතුව යන්න පුළුවන් වගේ. ඒ කාලේ බ්‍රිතාන්‍යයට අපිට යන්න පුළුවන් වීසා නැතුව. නැවේ නැග්ගා ගියා. තාමත් කොලොනියල් වගේ තමයි ඒක. පැහැදිලිව. ඒක විවෘත නෑ. ඉතින් කොහොම ඒකනේ කොලොනියල් කසින්ස් කියලා මේ සංගීත කණ්ඩායමක් කියන්නේ 90 දශකයේ. ඒකට ඔවුන්ට කොලොනියලිසම් එහෙම නැත්නම් යටත් විජිත වාදේ මේ ඥාතියෝ කියලා තමයි ඔවුන්ගේ කොලොනියල් කසින්ස්. කෘෂ්ණානි ඉතින් කොහොම හරි ඉන්දියන් රේන් මේ හරිහරන් සහ පීටර් ලුයිස්. ඉතින් කොහොම හරි මම කියමින් හිටියේ මෙන්න මේ පලන්තිය මේගොල්ලෝ එංගලන්තෙට ගියාට එංගලන්තෙදි මේගොල්ලන්ට සැලකුවේ ඉතා පහළ විදියට. කල්ලු හැටියටයි සැලකුවේ. ඒ ප්‍රතිරෝධය නිසා මෙන්න මේක ඉතා වැදගත්. මේ ප්‍රතිරෝධය නිසා මේ එංගලන්තෙට ගියපු ලංකාවේ හිටපු මේ ඉහළ පැලැන්ති උදවිය එක්කෝ දේශපාලනයට එකතු වුණා. ඒ නිසා තමයි ලංකාවේ පළවෙනිම දේශපාලන පක්ෂය සම සමාජ පක්ෂය වෙන්නේ. පස්සේ තමයි ජාතික මේ ඊට පස්සේ මේ ජාතික රාජ්‍යයන් බිහි වෙන්න පටන් ගත්තා. ඔව් ඊට පස්සේ තමයි අතන වෙනත් පක්ෂයන් එන්න පටන් ගන්නේ. මොකද ඒකට හේතුව තමයි සුද්දටම විරුද්ධව කැරලි ගහන සුද්දොත් එක්ක තමයි අරගොල්ලෝ එකතු වුනේ. බිය පබ්බල ගිහිල්ලා ඒ තමයි කම්කරු පක්ෂය. ඉතින් ඕක මාටින් වික්‍රමසිංහ ඔබ කියවනවා නම් ඔබ සල්පිටි කියවලා ඇති. නමුත් මේ ශ්‍රාවකයන්ට කියවනවා නම් හොඳ පොතක් තියෙනවා. දැන් නම් මේ පොත තියෙන්නේ හඳ සාක්ෂි කීම කියන කෙටි කතා සංග්‍රහයේ. ඒක මාටින් වික්‍රමසිංහගේ ඔහු 937 දී ලියනවා කෙටි කතාවක්. සමාජවාදියා. ඔහු කියනවා කොහොමද මේ සමාජවාදී කෙනෙකු මෙහෙට ආවේ කියලා. ඒ ගියපු සල්ලිකාරයෝ නැත්තම් ඒ ප්‍රභූන් එහෙදි ඊටාම සංස්කෘතික පීඩනයට පත් වුණා. එතකොට ඔවුන්ට සිද්ධ වුණා එක්කෝ ක්‍රිකට් ගහන්න. දේවාර් සූරියසේන ඔහුගේ of Sri Lanka I Sing in his book, his autobiography, he in the first chapter he explains how he became this rebel. In terms of finding his own identity. කියන්නේ තමන්ගේම අනන්‍යතාවය. දැන් ඒගොල්ලෝ මෙහෙදි සුද්ධ වගේ ඇඳගෙන සුද්ධ වගේ හැඳිගෑරු පොලින් කකා ඔහු කියනවා මේ කෑවේ හැබැයි බත් බුලත් කියලා. කියන බත් මස් තමයි කෑවේ සුද්ධ වගේ කියලා ඔහුම ස්වයං විවේචනය කරනවා. මේ මාටින් වික්‍රමසිංහම තමයි මේ දේශපාලන රදල පැලැන්තිය බිඳ වැටෙනකොට බමුණු කුලයේ බිඳ වැටීම කියන ਵਿਚාරය තාම නිවැරදිව නටන වෙහෙදි කරන්නේ. මාටින් වික්‍රමසිංහ කියන්නේ ප්‍රඥෙක්. ඔහු ඇත්තටම දාර්ශනිකයෙක්. ඉතින් ඔහු මේක පැහැදිලි කරනවා. ඔහුගේ ලංකාවේ සමාජ විපර්යාසය සහ ඒ කුල දුහරාවලිය බිඳ වැටීම අලුත් සමාජය ඇතිවීම දේශපාලනික විග්‍රහය ඔහුගේ තුන් ඇඳුම් නව කතාවලුත් කියනවා. සහ ඒක දීර්ඝ කතාවක්. මේක තමයි මාටින් වික්‍රමසිංහ ගැන කතාවකදී අපි ඒ ගැන කතා කරමු. නම් මම කියමින් හිටියේ මම ඉස්සෙල්ලා අපේ මේ ඉංග්‍රීසි ශ්‍රාවකයන් එක්ක අපි කතා කළා වගේ දැන් පසුතලය.
ඒ කියන්නේ මේම කාලෙක තමයි දේවාර සූරසේන වගේ කෙනෙක්ට සිද්ධ වෙන්නේ. එයාට ක්‍රිකට් ගහන්න බෑ. ඒකට පෙනහළු වල ප්‍රශ්නයක් තියෙනවා. ඒට මහන්සි වෙන්න බෑ. එයාට මහන්සි වෙන්න දෙන්නේ. එයා ගායකයෙක් බවට පත් වෙනවා. එයාට දැනගන්නවා එයාට සිං කරන්න. මොකද එයාගේ අක්කා පියානෝ වාදනය කරනවා. ඉතින් එයාට මේ හැම පීස් එකක්ම කටපාඩම් කියලා ඔහු කියනවා. ඒ පීස් එකෙන් ඔහුට කියනවා අක්කා වාදනය කරනවා. ඒ කාලේ මේ පන්ති ලක්ෂණයක් තමයි පියානෝව ගැසීම ගෑනු ළමුන්ට ඉගැන්වීම. Like in Russia, you know, in the Tsar Russia, playing the piano, speaking in French was a kind of a depiction of that class. Depiction of the yes, class, that's right. So, ඉතින් ඒ වගේ මෙහෙදී එයාට මතකයේ සංගීත ස්මෘතිය, සංගීත ස්මරණය තිබුණ නිසා එයා එංගලන්තයේදී එයා ගායක කණ්ඩායමකට බැඳලා ඔහු වයලින් වාදක හොඳ ගායකයෙක් වෙනවා. ඔහු එක දවසක් පල්ලිය ගායනා කරද්දී එක වයසක බ්‍රිතාන්‍ය ආච්චි කෙනෙක් ඇවිල්ලා කියනවා there's something in your voice that I cannot describe. That's angelic, that's divine. ඉතින් එයා කියනවා ඊට පස්සේ එයා එළියට ගිහිල්ලා ඇඬුවා කියලා දෙවියන්ට ස්තුති වෙමින් දෙවියනේ එහෙනම් ඔබ මට මේ දීලා තියෙන දේවාර සූරසේන කියන ඔහුගේ පොත ඒකේ පරිවර්තනයක් එනවා මේ එහි ඔහු කියනවා ඉතින් ඒ විදිහට තමයි එක පැත්තකින් ඒ ප්‍රභූන් එංගලන්තේ යනවා සුනිල් සාන්තල වගේ උදවිය මධ්‍යම පාන්තික මැද මධ්‍යම පාන්තික ඒගොල්ලෝ ඉන්දියාවට යනවා ඉතින් මෙහෙම තමයි ලංකාවේ සංගීත අනන්‍යතාවය එන්නේ ඉතින් ওই විදිහට ඒ තමයි පළවෙනි කාර්යය ඊට පස්සේ හෙළ හවුලාභාසයේ බලපෑමෙන් අමිශ්‍ර හෙළ සගාවක් සම්බන්ධව පරිවේෂණ ප්‍රවේශයක් ගත් සුනිල් සාන්සා අනුගාමිකයන්. ඊට පස්සේ තමයි හින්දුස්තානි සංගීතයේ මුල් කොට ගනිමින් සිංහල සංගීතයක් නැගීමේ ප්‍රවේශයක් ගත් පූර්වගාමිනී. ඒගොල්ලෝ තමයි ගිහිල්ලා ඉන්දියාවට ගිහලා හින්දුස්තානි සංගීතය ඉගෙන ගන්නලා ඒකට අනුව ලයිට් මියුසික් වලින් නැත්තම් සරල හින්දුස්තානි සංගීතයෙන් සින්දු හදන්න නැත්තම් සංගීතයක් හදන්න අමරදේවයන් එහි පරිපාකය. ඔහු තමයි ඒකේ සංඥාව සංකේතය. ඉතින් ඒත් එක්කම එනවා ඉන්දියානු චිත්‍රපට ගීතය ආවා. දැන් මේ සිනමාවත් වෙනවනේ මේත් එක්ක. 940 ගණන් කරනකොට සිනමාව වෙනවා. ඉන්දියානු චිත්‍රපට ගීත වලින් ඊට ආපු ඒ තනු වලට සිංහල වචන දාලා හදපු ශෛලියකුත් ඒත් එක්ක එනවා. ඒකේ තමයි ජෝතිපාල් වෙන්නේ. ඒතර අන්න ඒකත් එක්ක ඊට පස්සේ මොහමඩ් ගවුස්ලා ඒ හිටපු පරණ සංගීතඥයෝ ඒවත් එක්ක ආభాස කරගන්න මින් අපු අලුත් චිත්‍රපට සංගීත කළා. මොකද චිත්‍රපටය තමයි සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ට බලන්න තිබුණේ. මොකද රේඩියෝ එකක් ගන්න මිනිස්සුන්ට සල්ලි නැහැ. අපි මේ ස්ටැටිස්ටික්ස් එහෙම නැත්නම් සංඛ්‍යා ලේඛන බැලුවොත් එහෙම පේනවා රේඩියෝ කීයද ඉස්සර තිබුණේ කියලා. එතකොට ගමකට එක රේඩියෝ එකයි. එතකොට හැම මිනිහෙක්ටම සංගීතය අහන්න අවශ්‍ය අවස්ථාවක් නැහැ. එතකොට චිත්‍රපටය එහෙම නෙවෙයි. දැන් ඒ කාලේ ගුවන්විදුලියට මේකක් ගන්න ඕන ලයිසමක් ගන්න ඕන. නමුත් චිත්‍රපටය සත දෙකක් දීලා ගැලරියේ බලන්න පුළුවන්. ඒකනේ ගොඩක් අයගෙන අපි ඉස්සර කළේ චිත්‍රපටය ගැලරිය. So the cinema was the only medium for the peasants, for the common man. එතකොට සුදී ජනයට තිබිච්ච එකම මාධ්‍ය සිනමාවෙන් ආපු හැම දෙයක්ම මේ බහු ජනතාවගේ මහා දේ බවට පත් වුණා. ඒක වෙනම කතා කළොත් ඒ ඇස්සේ තමයි ඔය තැටි වලින් ආපු මරියාචි මියුසික් ඔය ලොස් ලාබම්බාස් වගේ ලාබම්බාස් නෙවෙයි අතන ලොස් ඇමිගෝස් ඔය වගේ මරියාචි මියුසික් මෙක්සිකානු සම්භවයක් සහිත ලතින් ඇමරිකානු සංගීත තැටි වලින් තමයි මේ කියන పూర్ව ප්‍රාග් ක්ලැරන්සියානු සංගීතයේ උද්භවය වුණේ. විතර මේ අපි මේ තාම මේ ලංකාවේ ඇතුලේ සංගීත පසුතලය කියන්නේ ක්ලැරන්ස් විජේවර්ධන කෙනෙක් පිළිබඳ බිහිවීම සඳහා අවශ්‍ය කරන පොඩි මේ පසුතලයක් ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එකක් අපිට අවශ්‍ය කරන. ඒ නිසා තමයි නදී ගුරුගෙන් මේ පැහැදිලි කරගෙන අපි කියලා දැන් අපි ලෝකේ තත්ත්වයට යන්න ඕනේ. කියන්නේ ලෝකේ that is really very appreciable and I really appreciate the way that Nadeeka Guruge put in all the important details like this Deva Suryasena who really pioneered to transform the Sri Lankan identity in terms of music. That is one thing that he had that particular background to financially a sound setup just to experience, and the frustration mingling with the other societies and the international folks really created within themselves a mindset that they need to have a Sri Lankan identity. So that is what reflecting, and from that point onwards, the evolvement of the existed Sri Lankan music, like the Indian classical music, then again Indian theatre, like film music, cinema music, and of course the popular music. Then again the advent of the mariachi type of Mexican music that really triggered to set the platform of Kandayam ki background. So excellent, Nadeeka. How about a song? Yeah, before that, just one thing I would mention. Like back then, learning music, when this part we cannot forget. Learning music, get the exposure of music education took such a long time. For example, Sunil Santyan, he spent 4 years
in Shantiniketan. And Deva Surasena spent 3-4 years in the Royal School of Music. But in this very case, with the emergence of, with the exposure with this mariachi music and all, youngsters, they only needed a couple of weeks to grab some guitar chords, just 2-3 chords. Well, that's the turning point of Sri Lankan pop music. They didn't have to spend like years and years and years of education. Just find a guitar and then just play 2-3 chords and then they compose songs. So that is the turning point. So that's one reason for that very type of music, to become very popular among anybody. Because to listen to such music, you don't have to have a musical knowledge. It's just 2-3 chords, simple melody. So that's one reason behind the music education. So those pioneers, they spent years and years of education and they did lots of researches. Deva Surasena was the first person to collect Sri Lankan folk melodies, even before the CBC project in the 30s. He did it in 1921 to 29. Yeah. So that he was the first person because he really wanted to find the authentic Sri Lankan identity, and he performed in front of the Queen herself. ඉතින් CBC ගැන මතක් කරපු නිසා ලංකාවට මේ බටහිර සංගීතයේ ගලා එන ප්‍රධාන කපාටය මොකද්ද? මේ CBC, BBC කියන මේ කපාට වලින් ලංකාවට බටහිර සංගීතයේ එක පාරටම ගලාගෙන එන්න පටන් ගත්තා. Oh, in this book, මේ කුඩා රාජ්‍යවල විශාල සංගීතය කියලා පොතක් තියෙනවා. The big music in small countries කියලා. ඉතින් ඒකේ ඇත්තටම මේ ගුවන්විදුලිය ගැන සඳහන් වෙන වගේමයි කොළඹින් කතා කරයි. මේ වගේ පුස්තකවල සඳහන් වෙනවා ගුවන්විදුලි ඉතිහාසය ගැන. ඇත්තටම බ්‍රිතාන්‍ය ගුවන්විදුලි සේවාවට සමගාමීවම තමයි සිලෝනියා මේ ගුවන්විදුලියත් පටන් ගන්න ඒ කාලෙම. එතකොට ඒ ගුවන්විදුලිය මං හිතන්නේ එතකොට ගුවන්විදුලි යන්ත්‍ර තියෙන්නේ බ්‍රිතාන්‍ය සිවිල් සේවකයෝ ළඟ විතරයි. දැන් උදාහරණයක් 911 දී ලෙනාඩ් වුල්ෆ් ලංකාවට එනකොට ඔහු කියනවා ග්‍රැමෆෝන් එකක් තිබුණා කියලා ඒ පළාතටම ඒ මිෂනරි වැඩකට ආපු කන්‍යාවරියක් ළඟ එහෙම නැත්නම් සහෝදරවරියක් ළඟ British nun used to have the one and only gramophone. Yeah, they used to go and sit around it and to listen to music. When Leonardo visited Sri Lanka. He was in Sri Lanka from 1911. ඉතින් එතකොට ඒ වගේ මුලින් තිබුණේ බ්‍රිතාන්‍ය මේ සිවිල් සේවකයන්ට තමයි මේ පහසුකම තිබුණේ. අනිත් එක ඒ කාලේපත් දන්නවා ඔබ දන්නවා ඇති 960 ගණන් වෙනකම් විශාල රේඩියෝවක් කියලා කියන්නේ මේ අපි දන්න එක නෙවෙයි රේඩියෝ කියලා විශාල පෙට්ටගමක් වගේ එකක්. Almost like 32-inch television. Exactly. Right now when you compare it with the size. ඉතින් වැල් රේඩියෝ කියලා අපි කියන්නේ. මම මේ එතනින් මෙන්න කැමති එක තැනකට මේ බීටල්ස් ළඟට. ඒකට හේතුව තමයි මේ අපි දැන් මේ ක්ලැරන්ස් විජේවර්ධන කියන තැනට ඔගේ සංගීතාලංකාරය එන විට අපි මේ ලංකාවේ සංගීත පසුතලය පිළිබඳව කතා කරනකොට ගෝලීය පසුතලය අපි කතා කරනවා. දැන් මේ දවස්වල අපි කොවිඩ් ආසාදන වීම ගැන අනන්ත ප්‍රමාණ නදී කතා කරනවා. ගෝලීය වශයෙන් එනකොට එක එක රටවල වලින් මේ කොවිඩ් ආසාදනය වෙනවා. මම අහන්න කැමති බීටල්ස්ලාවත් නිදර්ශනට අරගනිමින් නදීක ක්ලැරන්ස්ට ආසාදිනු ගෝලීය සංගීත සංස්කෘතිය මොනවද? ඔය ඇත්තට මේක ටිකක් මං ඊට කලින් මං නිකන් මේ කියන්නේ බීටල්ස් කිව්වම ටිකක් පුළුල් අර්ථයක්. නමුත් මං ජෝන් ලෙනන්ට ඒ අතරින් මා හිතනවා ඒකේ ප්‍රධාන භූමිකාව. ඒ කියන්නේ ජෝන් ලෙනන් සහ පෝල් මැකාර්ට්නි තමයි මේකේ ඉන්න කියන්නේ අපි කියන්නේ මාස්ටර් මයින්ඩ්ස්. එතකොට ජෝන් ලෙනන් 970 දී ඉමැජින් ගීතය ලියනකොට 971 දී ක්ලැරන්ස් විජේවර්ධන පෙම් කතාව එහෙම නැත්නම් ඔහුගේ අලුත් සංගීත කණ්ඩායම Golden Chimes අරගෙන ඔහු අලුත් ගීත වගේක් හදනවා. නමුත් මේ දෙක අතර කිසිම අදාළත්වයක් නැහැ. මං කියන්නේ අරක highly දේශපාලනිකයි. අපි ඒක ගායනා කළෙමු. මම කැමතියි ඒක ගයන්න. මට මතක විදිහට මම කුඩා කොටසක් ගන්න. I'll sing probably the first 2-3 verses of Imagine. I didn't sing this song for ages. I used to perform in a pub back in Aurelia in 2000 somewhere. And I have performed here also in Jaik, Achelan, here and there. Oh, great. But that was when I was young. So I don't remember any of these songs now. So I will just try to do justice to this That's song. right, yes.
heaven. I wonder if you can. No hell below us, above us only sky. Imagine all the people living for today. Imagine there's no countries. I wonder if you try. Nothing to kill or die for, only brotherhood of man. Imagine all the people living life in peace. You may say that I'm a dreamer, but I'm not the only one. I hope someday you will join us, and the world will live as one. Thank you. Imaging and imagination of that particular song is fabulous. And Nadeeka, you have really done the justice for that song. Thank John you very Lennon's indeed taking part in this program. හොඳයි නදීක ගුරුගේ අපේ තරුණ ශාස්ත්‍රවන්තයන්නේ මම එකයි අරගේ ඔබේ තියෙන හරි තාර්කික පිළිබිඹුවක් කියන්නේ අවශ්‍ය තැනේදී හරි තාර්කිකයි. ඒ අවශ්‍ය තැන හරි ලස්සනට ඔබ මතු කරලා ගන්නවා. මම මෙතනටම එන්න කැමති. දැන් ඔය ගෝලීය සංගීත පසුබිමට අපි ක්ලැරන්ස් වගේ කෙනෙක්ට බිහිවීම සඳහා අවශ්‍ය කරන වටපිටාව සැකසීම. ඒතර ඔහුගේම වචනයෙන්ම එක තැනකදී සඳහන් කරනවා අපි සංගීතේ එන කාලේ අර බටහිර මේ බීටල්ස්ලා හිටියා. එහෙන් බීටල්ස්ලා ඉන්නකොට මෙහෙන් ලා සිලෝනියන්ස්ලා ලොස් කැබලරෝස්ලා වගේ කියන සංගීත කණ්ඩායම් රටේ ප්‍රචලිත වෙලා තිබුණා. අපිට උනුනා ඒක අනුකරණය කරමින් අලුතෙන් සංගීත ශෛලියක් ගොඩනගා ගන්නට. පැහැදිලිවම. මේ මෙතනම තියෙනවානේ සල්පිටි. ඒ කියන්නේ මෙතනම තියෙනවා. දැන් ඔහු කියන්නේ මේක ඇත්තටම ගුවන්විදුලියේ ඔහු කළපු ඉන්ටර්විව් එකකදී ක්ලැරන්ස් මෙහෙම කියනවා. අපි සංගීතෙට එන කාලේ එංගලන්තේ බීටල්ස් සංගීත කණ්ඩායමත් ලංකාවේ ලා සිලෝනියන්ස් එතකොට ලොස් කැබලරෝස් වගේ සංගීත කණ්ඩායමුත් තරුණයෝ අතර ප්‍රචලිත වෙලා තිබුණා. මටත් ඕන උනේ ඒ මග යමින් එය අනුකරණය කරමින් යම් අලුත් සංගීත ශෛලියක් නිර්මාණය කරගන්නයි which he did. මං අහන්න හදන්නේ ක්ලැරන්ස් බිහි කරපු අලුත් සංගීත ශෛලිය මොකක්ද? අනික තමයි. දැන් මෙන්න මේකේ තියෙන සංගීතමය ලක්ෂණ සහ මේ අලුත් ශෛලියේ තියෙන සංගීතමය ලක්ෂණ සහ සාහිත්‍යමය ලක්ෂණ සලකලා බැලුවම දැන් මේ අපි ක්ලැරන්ස් යෝජනා කරන ක්ලැරන්සියානු සංගීතයේ තියෙන ප්‍රධාන ලක්ෂණ දෙකක් තමයි එකක් සාහිත්‍යමය ලක්ෂණ. දෙවැන්න සංගීතමය ලක්ෂණ. මේක සාහිත්‍යමය ලක්ෂණ ගත්තොත් එහෙම ඇත්තටම මේ ක්ලැරන්සියානු සංගීතයට කලින් තිබිච්ච සාහිත්‍ය අපි ගත්තොත් සුනිල් සාන්තයන් හෙළහවුලා භාෂයලත් ඉතාම විදග්ධ සිංහල සහ සරල සිංහල සුගම සිංහල අරිසින අහුබුදු සූරින් එතකොට මේ වැනි බොහෝ හෙළහවුලේ නයුවන් නායකයින් එකතු වෙලා හදපු ගීත එතකොට ගත්තයින් පස්සේ ඊට පසු කාලේ ආනන්ද සමරකෝණුවන් ඉතින් මේත් එක්කම ඊට පසු කාලෙට එනකොට ඊට දශක දෙකකට තුනකට පස්සේ එනකොට ගීත භාෂාව සම්බන්ධව තිබිච්ච ඒ කතිකාව වෙනස් වෙලා සරල විශේෂම කොළඹ යුගයේ කවිත් එක්ක මේ භාෂාව ඊටාම සරල තැනකට එනවා. හැබැයි මේ සරල තැනත් ඊටාම විදග්ධ මැදිහත් වීම තියෙන උදාහරණයකට මේ පොතේ මම සංසන්දනයක් කරනවා මේ ප්‍රාග් ක්ලැරන්සියානු සංගීතඥයෙක් හැටියට මේ නෙවිල් ෆර්නෑන්ඩෝ. නෙවිල් ෆර්නෑන්ඩෝ කියන්නේ ඇත්තටම ඉතාම ඒ කියන්නේ නෙවිල් ෆර්නෑන්ඩෝගේ සංගීතය වෙනම කතාවට ගත යුතුයි. ඒ ගන්නට ඕන මේ විශ්ලේෂණයට දැන් මෙහිලා මම ඒක මේ කතාබහට ලක් කරනවා ඔහුගේ රන්මලියා නැමැති ගීතය. මගේ රන්මලියා. දැන් මේක කාව්‍යාත්මක වශයෙන් ගත්තොත් එහෙම ඉතාම ප්‍රබල කාව්‍යමය ගුණාංග සහිත ගීතයක්. මේ මම ඔය කිව්ව නෙවිල් ෆර්නෑන්ඩෝ නිර්මාණය කරන ලොස් කැබලරෝස් ගායන කණ්ඩායම ගායනා කරන රන්මලියා නැමැති ගීත ඔබට අහන්නත් පුළුවන්. ඒක YouTube එකේ තිබෙනවා. මම අහලා දිනවා මේ නදීක ගුරුගේ හඬිනුත් රන්මලියා. ඔව් වාස් ගායනා කළා. දැන්
ගලන ගඟේ දොළ පාරේ හොයන්නම්. දේ දුන්නේ වලාකුලේ බලන්නම්. මගේ රන් මලියා. දැන් මම ඒක නිකන් පොඩි ගායනාවක් කරලා පෙන්නන්නම්කෝ. ගලන ගඟේ දොළ පාරේ සොයන්නම්. මගේ රන් මලියා දේ දුන්නේ වලාකුලේ බලන්නම්. ගලන ගඟක දොළ පාරක කඩා හැලෙන දිය ඇල්ලක දේ දුන්නක වලාකුලක සොයලා බලන්නම්. දුරවදුලක තන නිල්ලක පවන සැලෙන නාදල්ලක සමන් මලක පිණි බිඳුවක එබිලා බලන්නම්. ඊට පස්සේ තව කොටසක් තියෙනවා. රන්මලියගේ හිත බලන්න, රන්මලියට තරහ යන්න, බොරු වදනක් දෙකක් කියා බලා සිටින්නම්. බොරු කියලා තරහ වෙලා හඬන විටදී කඳුළු සලා සුරතේ මැද ඇඟිලි තුරින් පිස දාලන්නම්. බොරු කියලා තරහ වෙලා හඬන විටදී කඳුළු සලා සුරතේ මැද ඇඟිලි තුරින් පිස දාලන්නම්. දැන් මේක ඉතාම හොඳ නිදර්ශනයක් සංගීතමය වශයෙන් සහ සාහිත්‍යමය වශයෙන් මේ ප්‍රාග් ක්ලරන්සියානු සංගීතයේ තිබිච්ච විදග්ධ භාවය හෙළිදරව් කරනවා. දැන් මේ මුළු ගීතේම සාහිත්‍යමය කොටස ගත්තොත් එහෙම යෝජනාවලියක් තියෙන අරක කරන්නම් මේක කරන්නම් යෝජනා කරනවා. ඉතින් මේ ඔහු කියනවා එකම ඒ කියන්නේ මුළු යෝජනාවල තියෙන්නේ ඉඹුටු පෙර ලොවි මාදන් කඩලා දෙන්නම් බුදුන් වඳින්නට යනකොට මල් කඩලා දෙන්නම්. සිංහල අවුරුද්ද දාට සිහිනිග වට දවට ගන්න මල්ලි හිරු සමාවේ මල්ලි හිරුණු චීතයක් ගෙනල්ලා දෙන්නම්. දැන් මේ සිහිනිග කියන එක මේ වචනේ සිග්නිෆයි එකක් නැත්නම් ඒක හැඟුම්කාරකයක්. සිහිනිග සුඟ ගත හැකි මිටින. දැන් මුළු ගීතේම රන්මලිය ගැන වචනයක්වත් නැහැ. දැන් සාමාන්‍යයෙන් ගීතවලදී කරන්නේ ස්ත්‍රියගේ රූප ස්වභාවය වර්ණනා කරන එක. ඇගේ නාසය කවර ආකාරද, ඇගේ කොණ්ඩය කවර ආකාරද, ඇගේ ඇස් මොන වගේද, ඇගේ පයෝදර මොන වගේද, ඇගේ උකුල මොන වගේද, ඇවිදින්නේ කොහොමද. දැන් මේ කිසිවක් නැහැ. මේ තියෙන යෝජනාවලියක්. එක තැනක සිහිනිංග කියන එකෙන් විතරක් ඈ ගැන සම්පූර්ණ රූපයක්ම වුණා. කෙලින්ම සංදේශ කාව්‍යයත් එක්ක මේ සිග්නිෆයි එක ගැට ගහලා. නිසි පුළු කොළ සිහිනිංග සුංග ගත හැකි මීටන කියන එක මුළු ඒ වචනෙන් එනවා. ඉතින් මේක ඊටාම විදග්ධ වැඩක්. ඒතර මේක සංගීතය ගත්තත් මේකේ මියුසිකල් අපි කියන්නේ සංගීතමය ආකෘතිය ගත්තත් ඊටාම කලාතුරකින් තමයි මේ මේජර් කී එක යන එක මැදකදී මයිනර් කී එකක් වඩපත් වෙනවා. එකතනකදී රන්මලියගේ කියලා මයිනර් ප්‍රෝග්‍රෙෂන් එකකට යනවා. එහෙම නැත්නම් ඒක පරිවර්තන වෙනවා. ඒකෙදී ඒ සංඥාව ඒ අඳුරු සංඥාවක් ගැන musical semiotics, what we call this musical semiotics. I mean, not necessarily කවුද අපේ Neville Fernandez knew what musical semiotics was, but as a musician he treated this piece of lyrics with real sense. ඉතින් ක්ලැරන්සියානු සංගීතයේ තියෙන මේ සාහිත්‍ය පාර්ශ්වය ගත්තොත් දැන් ක්ලැරන්ස් ඒ කාලේ මුල්ම කාලේ ඉතාම සරල දේවල්. ඔහුගෙත් මේ ආభాසය තියෙනවා. ඔහුගේ ආభాසය තියෙනවා. නමුත් මෙච්චර කාව්‍යාත්මක නැති වුණාට ඊට වඩා සරල ලෙස යම් ප්‍රස්තුතයක්, යම් එක සිද්ධියක්, යම් පුද්ගලයෙක් ගැන විග්‍රහ කරන්නට ඔහු සමත් වෙනවා. ඒ පුද්ගලයාගේ ජීවිතය දැන් උදාහරණයක් මංගුනන්ද ගීතයේ සාහිත්‍ය අර ඔහු සමත් වෙනවා. මංගුනන්දගේ චරිතය යම් වෙනත් සිද්ධීන් එක්ක පැහැදිලි කරනවා. දැන් මංගුනන්දගේ දුව ගැන කතා කරද්දී ඒ මානව සම්බන්ධතාවන් ගැන කළු මාම ගැන කතා කරනවා. ඒතර ඇගේ සමාජ රටාව ජීවත් වන සමාජෙම මේ ගීතය තුළ උට ගේන්න පුළුවන් වෙනවා. ඉතින් සංගීතමය වශයෙන් ගත්තොත් එහෙම ඇත්තටම මේ ලොස් කබලරෝස්ලට වඩා ඉතාම සරල සංගීතයක් ක්ලැරන්ස් යෝජනා කරන්නේ. ඒ නිසා මම හිතනවා ලොස් කබලරෝස්ලාට හිටපු සමාජයේ සංගීතය ගැන යම් දැනුමක් තිබිච්ච සමාජයේ වෙනුවට සමස්ත හුදීජන සමාජයටම පසු කාලීනව රේඩියෝ එකෙන් ටෙලිවිෂන් එකෙන් ක්ලැරන්ස්ගේ සින්දු එනකොට මේවා අහන්න පුළුවන් වුණා. බල එතෙන්දි බල සංගීතය පිළිබඳ ඔහුගේ මේ සංගීතාලංකාරය, ඔහුගේ සාහිත්‍ය නෙවිල්ලාගෙන් ලාස්රුනෙන්ස්ලා ලොස් කබිලෝස්ලා සහ බීටල්ස්ලා ගැන මේ කතා කරගෙන ඉන්න වෙලාවෙම මේ එක සාහිත්‍යාංග සංගීතාලංකාර උකහා ගන්නකොට
ආකෘතියනුත් එහෙම ගත්තද කියන එකත් මම මේ එන්න හදන. කියන්නේ මේ බීටල්ස්ලාගේ බෑන්ඩ් ෆෝමැට් එක ක්ලැරන්ස්ට බලපෑවද? හරියටම හරි. You know, when you compare Clarence's before that we need to come into this conclusion. ඒකට කලින් අපිට මාර කියන්න කැමති දැන් Clarence එක්ක හිටපු අර ප්‍රාග් ක්ලැරන්සියානු සංගීත කණ්ඩායම් Los Caballeros, La Silonians, La Bambas, Los Flamencos, Samanaleo මෙවැනි කණ්ඩායම් සියල්ල පරයා Moonstones කණ්ඩායම ඉදිරියට එනවා. ඇයි ඒකට එකම හේතුව උන්ගේ තිබිච්ච සංගීතයේ තිබිච්ච සුවිශේෂතාවන්ටත් වඩා ප්‍රාග්ධනය සමග හෙට්ටු කරන්නට අනිත් සංගීතඥයින් අකමැති වීම. උදාහරණයක් කරලා ඒක පැහැදිලි කරනවා ප්‍රියා පීරිස්. ඒ කියන්නේ ප්‍රියා ඒ අනිත් සංගීත දැන් ඒ වෙලාවේ ලෝක පරිමාණව වෙනවා ඉලෙක්ට්‍රොනික මියුසික් බීටල්ස්ලා හරහා එනවා. ඒකට ලංකාවෙත් යමක් තියෙන උදවිය ඔය චිල්ඩ්‍රන්ස් බුක් ෂොප් එක වගේ ජෙල්ඩු කුසුමේ මහත්තයාගේ ඒකෙන් ඒක තමයි ඉස්සරේ තැටි විකුණුවේ. එතකොට බීටල්ස්ලා වගේ අහලා කණ්ඩායම් සංගීතේ එහා ගියපු ඉලෙක්ට්‍රොනික ඊළඟ අධියර මේක ඊළඟ පිම්මට ඒගොල්ලෝගේ කන පුරුදුලා තිබුණා. එතකොට මේ වගේ නිෂ්පාදකරුන්ට තේරුණා අර කලින් කැලිප්සෝමේ සංගීතය විතරක් මදි. දැන් අලුතෙන් ලෝක පරිමාණ වෙන මේ ඉලෙක්ට්‍රොනික මියුසික් බීටල්ස්ලත් එක්ක මේ අලුත් ප්‍රවණතාවන් මේ සංගීත ලාංකීය සංගීතඥයින් තරුණ සංගීතඥයින් හරහා එළියට ගත යුතුයි කියන එක. ඒ කියන්නේ කොස්ටික් ඉලෙක්ට්‍රික් දාට මේ කන්වර්ට් ඉලෙක්ට්‍රික් කොස්ටික් වල සිට ඉලෙක්ට්‍රික් ලෝකයේ දක්වා පරිවර්තනය වීම කියන එක. එතකොට ඒකෙදි ගොඩක් අය ඒකට කැමතුනේ නැහැ අත්‍තරම. ඒ කියන්නේ විශේෂයෙන්ම ගත්තොත් එහෙම කැමති නොවිච්ච ප්‍රධානතම හේතුවක් තමයි ඒකෙන් මේ කියන සංගීතය මේ එක්තරා විදිහකට මේ වෙනස් වෙනවා කියන එක. දැන් උදාහරණයක් ප්‍රියා පීරිස්. ඔහු තමයි ලා බම්බාස් සංගීත කණ්ඩායමේ ප්‍රධානිය. ඔහු තමයි කොකොඩල්ඩු. It's a hit among everybody in the world in Sri Lanka and you know those who live abroad also Sri Lankans. මේ Saturday මොකරි වැඩසටහනින් තමයි ඉස්සෙල්ලා මේ Saturday Star program එක. එතකොට that was a overnight hit. Cockadoo. He was about 16 years old at that time. So he's a born musician. Priya Paris. I've met him several times. Had long chats about so many things. ගොඩාක් කතා බහ කරලා තියෙනවා. ඉතින් ඔහු කියනවා මේ ඉලෙක්ට්‍රොනික සංගීතයට සම්බන්ධ වීම ගැන ඔහුගේ අදහස. දැන් ඔහු ඇවිල්ලා ජීවමාන සාක්ෂියක් නෙමේ කාරණේට. ඒගොල්ලෝ මේ ක්ලැරන්ස්ලත් එක්ක ඊට කලින් හිටපු මේ කණ්ඩායම් සංගීතේ පප්පෝ. කියන්නේ පූර්වජෝ, the ancestors of this very tradition. We call them. ඒතර ඒගොල්ලෝ කියනවා ඔහු කියනවා කණ්ඩායම් සංගීතයේ රඳා තියෙන්නේ ඒකේ තියෙන මියුසිකැලිටි උඩ. එකෝස්ටික් ගිටාර් සවුන්ඩ් එකත් එක්ක වෝකල් හාමනීස් බ්ලෙන්ඩ් වෙන්නේ එකෝස්ටික් මියුසික් වලදී. ඒ හියුමන් සවුන්ඩ් එක ඉලෙක්ට්‍රික් ගිටාර් එකෙන් ගන්නෙ කොහොමද? ඔන්න ඉතින් ඉලෙක්ට්‍රික් ගිටාර්ස් දාලා ඉෆෙක්ට්ස් දාලා අමුතු ටෝන්ස් දාලා ඔන්න වැරදි වහගන්න පුළුවන්. අපි කවදාවත් එතනට වැටුනේ නැහැ. අපි අපේ ටැලන්ට් එක ගැනයි එකෝස්ටික් ගිටාර් වාදනය ගැනයි ඒ එකම වොයිස් හාමනීස් ගැන විශ්වාසය තිබ්බා. So that explains what the pre-Clarencian musicians thought about their own tradition. They never wanted to change. They never wanted to bargain. Because they knew that the authenticity lies beneath these musical instruments and music structures and musical textures. So they never wanted to bargain with the electronic music. They never wanted to bargain with the producers. That's the main key of it. They never wanted to bargain with them. So the producers eventually chose those who, were okay to be transformed to the next level. Obviously, Clarence was one of them. So I think in Clarence's case, when you consider his fan base, it is not necessarily as that of Los Caballeros, Neville Fernandes, or C.T. Fernandes. It was more like rural as well as urban and suburban. So, as you said, Victor, he should be courageous enough to take this bold decision. That's right. In terms of changing his outfit and the sound as well. So I think he took it because he had this vision. Because I met him in 1995 after my A-levels, 1996 of course, just 3 months before he left us forever. So he said, he showed me a CD and said, but my point is, he never was afraid to take those bold decisions. He just showed me a CD and said, look here, මට පෙන්නුවා මං ගියපු වෙලාවේ මෙන්න මේක තමයි CD එක කියලා කියන පුතා. මේක තමයි ඊළඟ විප්ලවීය නැම්ම. කැසට් එකක් මාසෙයි දෙකයි ඇදිලා ටේප් එක සවුත් වෙනවා. මේක ලයිෆ් ටයිම්.
So ඒ විතරක් නෙවෙයි මියුසිකලි සල්පිටියහ ප්‍රශ්නකට උත්තර දෙන්න පුළුවන් ක්ලැරන්ස් තමයි මේ කාර්තු කීපයකම හිටියද උදාහරණයක් කරලා අපි රෙකෝඩින් පැත්තෙන් ගත්තොත් එහෙම මුල්ම රෙකෝඩින් යුගයේ ඉස්සර ඊට පස්සේ මේ මැග්නට් යුගයේ ඊට පස්සේ ආපහු වෙනවා ඉලෙක්ට්‍රොනික යුගයට මේ හැම එකකදීම ක්ලැරන්ස් ඉන්නවා. දැන් පූර්ව සංගීතඥයෝ නතර වෙනවා අර පරණ EPLP එකේ. ක්ලැරන්ස් කැසට් එකටත් වෙනවා. එයා CD එකටත් වෙනවා. ඔහුගේ සංගීතයට ධනාත්මක ප්‍රවේශයක් තියෙන්නේ. ඔව් හැමතිස්සෙම එයා තමයි ඇත්තම රීඉන්ටර්ප්‍රිටේෂන්ස් අලුත් අර්ථ දැක්වීම කියන එක ගේන්නේ. දැන් සීහිපටන දාසය කියන එකෙන් ඔහු කලින් වාදනය කළ ඔහුගේම ගීත පරිණත පුද්ගලයෙක්ට පරිණත සංගීතඥයෙක් හැටියට නැවත වර්ණනා කරනවා. සිහිනලවක් මට මතකයි මුල්ම එක. ඒකේ ඔහු අලුත් කෝඩ් ප්‍රොග්‍රෙෂන්ස් දෙකක් දැන් මුල් ගීතයේ තියෙන්නේ මෙච්චරයි. සිහිවර්ණ දාසයට නුවර එතකොට සින්තසයිසර්ස් ඇවිල්ලා. දැන් මේකත් අපි අමතක කරන්න අරගයි. දැන් ගිටාර එක 970 දශකයේ 80 වෙනකොට ලෝකෙම්ම දෙවනි ඒ කියන්නේ මුලින්ම ගිටාර එක තමයි ප්‍රමුඛ වෙලා තියෙන්නේ. ඊට පස්සේ සින්තසයිසර් එක ආවට පස්සේ ගිටාර එක දෙවනියට යනවා සින්තසයිසර් එක උඩට එනවා. ඒතර 80 දශකයේ අපි ගත්තා when you look at Stevie Wonder and them the guitar was the secondary instrument but back then during the 60s and 70s that was the main instrument. That's the main character of a composition. But with the emergence of this technically like developed instrument synthesizer, it had lots of tones in it, lots of moods you could create with it. ඉතින් ඒකත් එක්ක කීබෝඩ් එකට සින්තසයිසර් එක උඩට එනවා. මෙන්න මේ වගේ තත්ත්වයක් තුළ ක්ලැරන්ස් අන්තිම කාලේ කියන්නේ ඔහුගේ සංගීත ජීවිතයේ කාර්තු තුනකට මම බෙදුනා 67 77 77 86 වගේ 86 96 මේ තුනේදී ඔහුගේ සංගීතයේ පරිණාමයක් සිද්ධ වෙනවා. එක පැත්තකින් කෝඩ්ස් පැත්තෙන් මෙලඩි පැත්තෙන් සාහිත්‍ය පැත්තෙන් අනිත් පැත්තෙන් සංගීත භාණ්ඩ පැත්තෙන් සහ ටෙක්නොලොජි පැත්තෙන්. ඉතින් මේ අර කිව්වා වගේ මේ to take that type of bold decisions he never hesitated. මොකද එයා දැනගන්නවා මේක තමයි ඊළඟ ජෙනරේෂන් එක කියන එක. ඉතින් ඒ සීෆන් දාසේගේ ඔහු අලුත් එකේ පටන් ගන්න වෙන කෝඩ් ප්‍රොග්‍රෙෂන් එකකින්. මියුසිකලි එයා සංගීතමය වශයෙන් පරිණාමය වෙලා. එයාට පේනවා මේ සීන ලෝකයේ තියෙන සංඥාව, ඒකේ තියෙන අදහස ගේන්න තව කෝඩ්ස් පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේ මේ ගොඩාක් කතා කරනවා ක්ලැරන්සියානු සංගීතය ගැන බොහෝ කතා කළා. හොඳයි නදීක, දැන් අර ඔබ පෙර සඳහන් කළා වගේම මේ ග්‍රාමීය ජනතාවටද නාගරික ජනතාව අර්ධ නාගරික ජනතාවට ඒ වගේම සංගීතමය කාර්තු වශයෙන් ගත්තාම විවිධ කාර්තු වලදී පවා සංගීතමය පරිණාමය ඇවිල්ලා ලෝකේ දියුණු තාක්ෂණය යන තැනදීත් ක්ලැරන්ස් විජේවර්ධන කියන තැන අපිට හම්බ වෙනවා. ඒ නිසා මේ සියලුම තැන්වලදී සියලුම ශානරවලදී ගත්තත් ක්ලැරන්ස් විජේවර්ධන කියන චරිතය අපිට මුණ ගැසෙනවා. ඒ නිසා තමයි අපි අද මේ ක්ලැරන්ස් විජේවර්ධන පිළිබඳ මේ සංවාදය ගොඩනගාගත්තේ, මේ ශාස්ත්‍රීය කියවීම තෝරාගත්තේ. ඒ වගේම අර එතනින් අපේ ව්‍යතිරේකී ගී එතෙන්ට තාම නිවැරදි තැනක් තමයි ක්ලැරන්ස් පිළිබඳ මතු කර ගැනීමේදී ඔහුගේ ව්‍යතිරේකී ගී ශෛලිය. ඉතින් ඒක පිළිබඳ පොඩි උදාහරණ කිහිපයක් සපයමින් ගායනා කිහිපයකුත් ඉදිරිපත් කරමින් වැඩසටහන නිමා කර ගැනීමට මම බලාපොරොත්තු වෙනවා නදීක මහත්මයා. මොකද මේ වැඩසටහනේ එතකොට නිවැරදි සමාප්තියකට අපිට මේ වැඩසටහන ගලාගෙන ඉන්න පුළුවන්කම තියෙනවා. මේ එතෙන්දී මම කැමති ඒ පිළිබඳ යම් සටහනක් තබනවා නම් ඔබ මේ ව්‍යතිරේකී ගී බිහිවීම ක්ලැරන්ස්ගේ සංගීතය තුළ. ඇත්තටම මේ දැන් ක්ලැරන්ස්ගේ ගීත ගත්තොත් එහි ආකෘතියක් තිබෙනවා. ඒක තමයි ආනන්‍යතාවය කියලා අපි කියන්නේ. ඔහුට අදාළ ආනන්‍යතාවය. ඒ කෝඩ්ස් වල යම් රටාවන් තිබෙනවා. ඒක මගේ පොතේ මම විශ්ලේෂණය කරලා තිබෙනවා. ඔහුගේ පළමු දෙවන කාර්තු දෙකේම ඒ රටාව තියෙනවා. නමුත් තුන්වෙනි කාර්තු විශේෂයෙන්ම දෙවියන්ගේ දරුවෝ වගේ කැසට්ටුවකදී ඔහු කෝඩ් ප්‍රොග්‍රෙෂන්ස් වෙනස් කරනවා. මොකද හේතුව ඔහුත් එක්ක එකතු වෙන තරුණ සංගීතඥයෝ. රූකාන්ත ගුණතිලක ඔහුත් එක්ක මදාරා කියලා සංගීත කාණ්ඩායමක් හදනවා. රූකාන්ත ගුණතිලක කීබෝඩිස්ට්. රූකාන්ත ගුණතිලක කියලා කියන්නේ ඇත්තටම ක්ලැරන්ස් ඊට කලිනුත් ගීත හදපු 70 දශකයේ තිබු ඉතාම හොඳ සංගීතඥයෙක් තරුණ. එතකොට රූකාන්ත එන්නේ අර ස්ටීවි වන්ඩර්ලගේ ජෑස් සංගීත ආභාසය සහිතව. එතකොට මේ රූකාන්ත හදන ගීතවල මේ කෝඩ් ප්‍රොග්‍රෙෂන්ස් වෙනස්. ඉතින් මම කියන්නේ ක්ලැරන්ස්ට මේ ආභාසයත් ලැබුණේ අලුතින් එකතු වෙච්ච තරුණ සංගීත රුක්ෂාන් පෙරේරා රුක්ෂාන්ලා වගේ අය ඒගොල්ලන්ගේ සංගීත ඥානය බෙදාගත්ත ක්ලැරන්ස්ගේ නිර්මාණත්. ඒතකොට ක්ලැරන්ස්ගේ අන්තිම කාර්තුවේදී පැහැදිලිවම ඊටාම වෙනස් කෝඩ් ප්‍රොග්‍රෙෂන්ස් වල ගියා. ඔබට බලන්න පුළුවන් නිදර්ශනයක් ඇරෙ දෙවියන්ගේ දරුවෝ කියන ගීතය. ඒකේ අන්තිමට ගිටාර් සෝලෝ එකක් තියෙනවා. කෝඩ් ප්‍රොග්‍රෙෂන් එක හිතා ගන්නවත් බෑ මොකද්ද මේ කියලා. කියන්නේ වෙන්නම කතන්දරයක්. ඉතින් ඒ නිසා ඒ වගේ තව ගීත කීපයක් මම කැමති තෝරගන්න. එකක් තමයි මට මතක් වෙනවා මේ ඔහුගේ ඔහු
ඇත්තටම පටන් ගත්ත ගීත මැද ආඛ්‍යානයන්ගෙන් ගීත මැද කතා කිරීම. ගීතයක කුඩා කොටස් දෙකයි තියෙන්නේ. අර දැන් ක්ලැරන්ස්ගේ ගීත ආකෘතිය අර සරල ශාස්ත්‍රීය ගීත ආකෘතියම තමයි. ස්ථායි අන්තරාන්තර. ඕකම තමයි. ඒකෙන් යා එළියට ගියේ නැහැ. හැබැයි ඒකෙන් ගියපු තැන් කීපයක් තියෙනවා. ඒක තනක් තමයි මාගේ දිනෙත් කියන ගීතේ 80 දශකයේ හදුවේ. කෙසේදැයි සිතේ ඇය මා කැන්දාගේ ඒ කොහේ මාගේ ජීවිතේ නොසිතූ දේවල් සැබෑවී ඇතේ නොපැතූ ආශාවන්ගෙන් සිතේ නිවීලා ඇතේ කිසිදාක මානොදුටුවේ පාට ලස්සන ලෝකේ කරා ඔබ මා කැන්දාගෙන ගිය හැටි මට තාම මතකයි. පියවි ලෝකේ ඈතට වෙලා ඔබයි මමයි මැව්වේ සුඳුරු සතන් කවදාවත් අපේ මතකෙන් ඈත් වෙන්නේ නැහැ කියලා මට විශ්වාසයි. ජනාදි වශයෙන් මේක සෝලෝ එකක් එක්ක යනවා. දැන් මේ වගේ ඇත්තටම ඊටාම ව්‍යතිරේකී මේ ගීතයත් එක්ක මට මතක් වෙන්නේ එරික් ක්ලැප්ටන්ගේ ලයිලා ගීතය. ඒ කෝඩ් ප්‍රොග්‍රෙෂන්. ඉතින් මං හිතනවා ඒ ආభాසය තිබුණාද නැද්ද කියලා මට. ප්‍රධාන ස්වරගොනුවෙන් කෝඩ් එකෙන් ඈතට ගිහිල්ලා පොදු කෝඩ් එකකින් වෙන ස්වරගොනුවකට සම්බන්ධ වෙනවා. මේකම තියෙනවා ක්ලැරන්ස් මං කලින් ගායපු ගීත. මං හිතනවා ඒ සංගීත චින්තාව ඒ වෙනකොට ඔහුගේ වර්ධනය වෙලා තිබුණා. ඒක පරිණාමීය අවස්ථාවක්. ඒ කියන්නේ ක්ලැරන්ස් තවදුරටත් තව දශකයක් හිටියා නම් ඔහුගේ ඊළඟ පරිණාමීය අවධියත් අපිට බලන්න තිබුණා කියලා සංගීතඥයෙක් හැටියට ඔහුගේ පරිණාමීය රේඛාව බලද්දි මට හිතෙනවා. හොඳයි ප්‍රිය ශ්‍රාවකයනි, අපි මේ අද පූර්ව ක්ලැරන්සියානු යුගයේ ඉඳලා සංගීත පරිණාමය දක්වාම ඇවිල්ලා ලෝකේ දියුණුම සංගීත පරිණාමය වෙන තැනේදී දක්වාම අපි ක්ලැරන්ස් පිළිබඳ මේ ශාස්ත්‍රීය කියවීමක් අද සැටර්ඩේ ස්ටාර්ස් වැඩසටහනින් ගෙන ආවේ. හොඳයි, එහෙනම් අපි ස්තුතිවන්ත විය යුතුයි අපේ තරුණ ශාස්ත්‍රවන්ත නදීක ගුරුගේ මහත්මයාට මේ ක්ලැරන්සියානු සංගීතය සහ ක්ලැරන්ස්ගේ පරිණාමය පිළිබඳව අපි මේ සංවාදයක යෙදුනේ. එමනම් අපි ඊළඟ සෙනසුරාදාත් හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නවා. විට ඔබට බොහොම ස්තුතියි විට රාජ්. මම සල්පිටි. හමු වෙමු ලබන සෙනසුරාදා.